2026 නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යටතේ 6 ශ්‍රේණියට පය තැබූ ආදරණීය දූ පුතුන් වෙනුවෙන් මූලික විෂයන් 22ම ආවරණය වන පරිදි සකස් කළ මොඩියුල් බයි මොඩියුල් කට්ටල පෙළ දැන් ඔබට. පාසල් පාදක ක්‍රියාකාරකම් ඉතාම කෙටි කාලයකින් සහ පහසුවෙන් හදාරන්නට මඟ පෙන්වන මේ සුවිශේෂී පාඩම් මාලාව පිළිබඳව අපි දැන් සරලව අධ්‍යයනය කර බලමු. එදිනෙදා ජීවිතයේ ගැටලු විසඳීම සඳහා ගණිතමය සංකල්ප ඇසුරෙන් තර්කානුකූලව ලොව දකින්නට හුරු වන්න ගණිතය. නිරීක්ෂණය සහ පරීක්ෂණාත්මක ක්‍රමවේද ඔස්සේ සොබාදහමේ සහ විශ්වයේ සැඟවුණු අභිරහස් ගවේෂණය කරන්න. විද්‍යාව. අපේ හෙළ භාෂාවෙහි ඇති අසිරිමත් සුන්දරත්වය මෙන්ම අභිමානවත් සාහිත්‍යමය ප්‍රෞಢත්වය හදවතින්ම විඳින්න. සිංහල. ජාත්‍යන්තරයේ ජයගැනීම සඳහා අවශ්‍ය වන ගෝලීය සන්නිවේදන කුසලතා වර්ධනයට ශක්තිමත් පදනමක් ගොඩනගන්න ඉංග්‍රීසි. විවිධ ජාතීන් අතර අන්‍යෝන්‍ය සුහදතාවය සහ සහජීවනය වර්ධනය කරන අපේම සහෝදර භාෂාව හදාරන්න දෙමළ. අප වටා ඇති ස්වභාවික පරිසරය, දේශගුණය සහ පෘථිවියේ විස්මිත භූගෝලීය සැකසුම පිළිබඳ මනා අවබෝධයක් ලබා ගන්න භූගෝල විද්‍යාව. දේශයට ආදරය කරන, නීතියට ගරු කරන, වගකීම් සහගත සහ ගුණගරුක යහපත් පුරවැසියෙකු ලෙස සමාජයට එක්වන්න පුරවැසි අධ්‍යයනය. නිරෝගී ශරීරයක් මෙන්ම ප්‍රබෝධමත් මනසක් පවත්වා ගැනීමෙන් ක්‍රියාශීලී ජීවිතයක් ගත කරන රහස් ඉගෙන ගන්න සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යයනය. අපේ අභිමානවත් ඓතිහාසික උරුමයන් සහ වටිනා අතීත පාඩම් තුළින් හෙට දවසේ අනාගතය වඩාත් සාර්ථකව පෝෂණය කරමු ඉතිහාසය. සම්මා සම්බුද්ධ දහමේ ආලෝකයෙන් ජීවිතය හැඩගස්වාගෙන උසස් සාරධර්ම සහ ආධ්‍යාත්මික සුවය ළඟා කරගන්න බුද්ධ ධර්මය. දෙවිදුන්ගේ ආශිර්වාදය සහ මඟ පෙන්වීම සමගින් මුළු මහත් ජීවිතයටම ආදරය සහ කරුණාව නොමදව එක් කරගන්න. කතෝලික ධර්මය. කිතුණු දහමේ උතුම් පණිවිඩය ආදර්ශයට ගනිමින් සාමය, සහෝදරත්වය සහ දයාව පිරි උදාර ජීවිතයක් ගත කරන්න. ක්‍රිස්තියානි ධර්මය. උතුම් ආගමික ශික්ෂණය, විනය සහ සදාචාරාත්මක මඟ පෙන්වීම් තුළින් ගුණාංගවලින් පිරිපුන් ආදර්ශමත් ජීවිතයක් ගොඩනගන්න ඉස්ලාම් ධර්මය. නිරන්තරයෙන් වෙනස් වන නවීන තාක්ෂණය සමගින් අත්වැල් බැඳගෙන ඩිජිටල් ලෝකයේ සැබෑ දක්ෂයෙකු ලෙස ඉදිරියටම යන්න. තොරතුරු සන්නිවේදන තාක්ෂණය. අලුත් විදිහට හිතන, නිර්මාණශීලී අදහස් ඇති, හෙට ලොව දිනන සාර්ථක ව්‍යවසායකයෙකු වීමේ සිහිනය සැබෑ කරගන්න. ව්‍යවසායකත්වය හා මූල්‍ය සාක්ෂරතාව. ප්‍රායෝගික තාක්ෂණික දැනුම සහ විවිධ මෙවලම් භාවිතය පිළිබඳ නිපුණතාවය ලබාගෙන ස්ව ශක්තියෙන් නැගී සිටින්න. ජීවිතය සඳහා තාක්ෂණය. අපේ රටට සම්පතක් වූ වටිනා ජල මූලාශ්‍ර රැක ගැනීමටත් එහි ඇති ස්වභාවික අසිරිය අගය කිරීමටත් පෙළඹෙන්න. ජල ගොමුවේ අසිරිය. මෙරට ජාතික ආර්ථිකයේ රන් සම්පත බඳු වූ පොල් කර්මාන්තයේ වටිනාකම සහ එහි ඇති විවිධ ප්‍රයෝජන වටහා ගන්න පොල් කර්මාන්තය. ඔබේ නිදහස් සිතුවිලි, හැඟීම් සහ අපූර්ව නිර්මාණශීලී හැකියාවන් විවිධ වර්ණවලින් අලංකාර ලෙස හැඩගන්වන්න. චිත්‍ර කලාව. රිද්මයානුකූල චලනයන් සහ ඉරියව් තුළින් අපේ දේශීය නර්තන කලාවේ උරුමය මතු පරපුර වෙනුවෙන් සුරක්ෂිත කරන්න නර්තනය. මියුරු ස්වර පද්ධතීන් තුළින් මනස සුවපත් කරන සහ රසවින්දනය පෝෂණය කරන මధుර පෙරදිග සංගීතයට සවන් දෙන්න. පෙරදිග සංගීතය. ඔබේ රංගන කුසලතාවන් සහ සහජ හැකියාවන් වර්ධනය කර ගනිමින් පෞරුෂය මුළු ලොවටම විදහා දක්වන්න. නාට්‍ය හා රංග කලාව. මෙම සියලුම අධ්‍යාපනික ග්‍රන්ථ ශ්‍රී ලංකාවේ ඕනෑම තැනක ඇති ඔබට ආසන්නතම ප්‍රමුඛ පෙළේ පොත් වෙළඳ සැලකින් දැන් ඔබට පහසුවෙන් මිලදී ගත හැකියි. නැතිනම් අදම www.padanamapublications.lk web අඩවියට පිවිස ඔබගේ ඇනවුම සිදු කරන්න. වැඩි විස්තර සඳහා 071 800 8533 අංකයට අමතන්න. නැතිනම් එම අංකයටම WhatsApp පණිවිඩයක් යොමු කරන්න. පදනම ප්‍රකාශන හෙට දවස දිනන දරුවෙකු වෙනුවෙන්.